अदेटे प्राथमिक पास आंडव अतिशयरी ये सील तत्व मध्ये अभी गुरु विद्वे संधान अटेट अभी दिन एकस्य तुनक वेडिकाल अरगले पेरटगणला अभी तीरने कला अद दवसे गुरुवर विद्वापति पास अध्ययन काटे कुरा किसी हेतु आज्ञवे प्रधान हेतु मेराटे दर्वांगे दिमउपियांगे आवश्यकता मत मुखद अभी दस हेकट का अधिक काल लमाइट पास वाला दिबे नमूद अपे अरगल अभी अद दिन अलुत वटे अभी आरंभ कराने अभी दिन एक तुनक वेडी काल अभी ऑनलाइन वर्जने कला दिन देखा पास विवृत कर बैठिए वर्जने कला अद सीट अभी अकूरट वडकिरी में वृत्तीय क्रिया मार्ग कभी आरंभ कले अद सीट अभी वेडकराने अतामार एकामार दक्वा पमनाई अभी एकामार पास किसी वेडक ने जनाधिपति कार्यालय विविध आयतन किसीम कार्य गुरुवर विद्वापति करवा अब सर्वे दिन रेस्वीम अध्यापन कार्यालय दिन रेस्वीम सियाल अभी वर्जने करवा अभी करे दर्वंट अध्यापने लबादीम पमनाई अभी ये क्रिया करे दर्व वेन्वे नमूद अपे वटु प्रश्न संबंधे आंडव निशी विशुद्ध मकलबादुन्ने ने अभी तो अमति अनुकारक सभा वारा विशुद्ध योजना वा गेनावा अतराई की कोटा तुनाई की हुआ तुन देखाई की हुआ ओ काई की हुए पहादिलो किस दिया केला ने मे तात्व तुल अभी अपेट अमति अणुकामी निर्बाद कल योजना सुबोधनी कमिटे कोटसा क्लेश समस्ते में एक बार बिलियन तीयम अभी लबा दे नोने एक अभी अरगल करना अभी दानवा उद्दच्च बैसील राजपक्ष अमति वर रहा दिगिन दिगट अभी साकच्चा दिन बह किए लाइटिया अभी दानवा बैसील राजपक्ष नोने मेरा टेक दिलक्ष आतली सद्दा गुरुवरुवत दासे दाक विद्वालपति वरुवत नहीं मेरटे देवल विकुराने मेरटे देवल विकुराने अद मुदल अद मेरटे आर्थिक बंकोल नमूद गुरुवर विद्वापति साकच्चा करे आट बी पे महत्यो अपे बल मुखद अद मेरटे रटपुरा तुंसी स्थान उद्घोषण प्रवर्तन गुरु सह विद्वापति वे अद दवसे अभी राजकारी वार्ता गिरी में पास वार्ता कर एक मारे पास उद्घोषण कराने अभी दिगिन दिगड़ दिगिन दिगड़ क्रिया मारे गाना दिमापिय समग सह अनेक संविधान समग पह दिलियो मकियनवा अभी जय गान तुरु अपे अरगले सराटनवा आंडु हितांग अरगले इवर अभी दानवा आंडु माध्य वल अरगले इवर योक्क महरी कट्टिय वेड वेड नेमे यकुरट वेड अभी पह दिलियो म जय गान तुरु अपे अरगले पेरट अरयनवा कि अभी कियन्न कैमति अद रटपुराम गुरुवर विद्वलपतिवर नवत वतावक महापारे अपिव महापारट अदल दापु वगकीम म्यांडे बलदारीन सियलु देलाम पारगत युतु अपि दिगिन दिगडम किव्वा उंबला विषय का स्कॉलरिन नेपा कियला अपे प्रश्न विसंदाने नतुव आंडुव मकद करे विषय का स्कॉलरिन तीरने करा एमतिला यवला मंत्रीला यवला नगरसभा मंत्रीला राज्यसभा मंत्रीला यवला स्कॉलरिया स्कूल आरीने पुला गुना जे ना विषय का विषय देखा स्कूल आरीने का अपि नतर करा स्कूल आरीने का वर्जने करला अपि आधा स्कूल आरला पिन्नुआ एनी सापि आंधे महत्रुंड क्या न कमती तब दूर रटा मेरा टे गुरुवरु मेरा टे विद्वालपति वरु वैदा करने उंबला के नियोग वाले टने में गुरु विद्वालपति उर्तीय सापिति वाला नियो इल्ली वाला टा तीरन वाला टा एनी सापि आंडो टा किया नमा एक अभी पेन्नुआ अपे बलय अपे हकियाव अपे शक्ति मेरटे पासल विवृत करन्नेत ओडे नम मेरटे पासल वसाद मन्नेत वेन कौरवत्तमे गुरु विद्वालपति वृत्तीय समिति केनक अपे पेन्नुआ एनिसा अपे आंडोट केनवा
තවත් කල් මරලා හරියන්නේ නැහැ. උද්දච්ච විදියට සාකච්ඡාවක්වත් ලබා නොදී ගෝඨා බේලා බැසිල්ලා නාඩගම් නටනවා. අපි දැක්ක පහුගිය දවස්වලත් අපිට සාකච්ඡාවක් දෙන්න වෙලාව නැති ගුරු විදුහල්පති වරුන්ට සාකච්ඡාවක් දෙන්න වෙලාව නැති 43 ලක්ෂයක් දරුවන්ගේ ප්‍රශ්න විසඳන්න වෙලාව නැති මහත්තුරු වෙන වෙන ඒවට කාලෙ වෙන් කරනවා. වෙන ඒවට අපිට කමක් නැහැ. හැබැයි අපේ ප්‍රශ්න විසඳන්න අඩුම එක විනාඩි පහක කාලයක් වෙන් කරේ නැහැ. එනිසා අපි අවධාරණය කරනවා. අද අපි පාසල් විවෘත කළා. ඒ විවෘත කරේ උඹලට ඕන නිසා නෙමෙයි. අපිට වගකීමක් තියෙනවා මේ රටේ දරු පැටව ගැන. අපිට වගකීමක් තියෙනවා මේ රටේ දරුවන් හෙට දවසේ උගත් පිරිසක් බුද්ධිමත් පිරිසක් බවට පත් කිරීම සම්බන්ධයෙන්. ඒ නිසා අපි පාසල් විවෘත කරා. හැබැයි අපි එකක් කියනවා. මේ ප්‍රශ්නය නොවැම්බර් 12 අයවැයෙන් විසඳුවේ නැත්නම් පාසල් ඉදිරියටත් සදාකාලිකව වහලා තියෙනවද අරලා තියෙනවද කියන එක තීරණය කරන්නේ ආණ්ඩුව. අරලා තියෙනවද කියන එක තීරණය කරන්නේ ආණ්ඩුව. ආණ්ඩුවට ඕනේ නම් පාසල් හැමදාම අරලා තියාගන්න. එහෙනම් ප්‍රශ්න විසඳන්න පුළුවන්. ආණ්ඩුවට ඕනේ නම් තවදුරටත් පාසල් ටික වහලා දාන්න. එහෙනම් ප්‍රශ්නේ නොවිසඳා ඉන්න පුළුවන්. එනිසා අපි කියනවා තවත් පමා වෙන්න එපා. තවත් පමා වෙන්න එපා. අද මෙරටේ ගොවිය මහපාරේ අද මෙරටේ දියුරට තමන්ගේ රැකියාව කරගන්න විදියක් නැහැ. අද මෙරටේ වැඩ කරන ජනතාවට ජීවත් වෙන්න විදියක් නැහැ. ආසසට බඩු මිල ගිහිලා තිබෙනවා. අද මෙරටේ ගුරු විදුහල්පතිවරු මහපාරේ. ඒ නිසා මෙහැම ජොන කොටසක්ම මහපාරට ඇදලා දැම්මේ මේ ආණ්ඩුවේ තියෙන අදූරදර්ශී අත්නොමතික වැඩපිළිවෙලක් නැති ඒ ක්‍රියාමාර්ග නිසා වැඩපිළිවෙලක් නැති නිසා ප්‍රතිපත්තියක් නැති නිසා ඒ නිසා අපි ආණ්ඩුවට කියන කැමැති කරුණා කරලා මේ ප්‍රශ්නය කඩිනමින් විසඳන්න. ඕගොල්ලෝ හිතුවනම් දැන් වැඩේ ඉවරයි 25 ඔක්කොම ඉස්කෝලේ ඇවිල්ලා ඉස්කෝලේ ටික ටොපට යනවා කියලා නෑ. අපි ඉස්කෝලේ ඇවිල්ලා කරන්නේ 7:30 1:30 අතරේ ඉගෙනුම් ඉගෙනවීම් ප්‍රියාවලියට දායක වෙන විතරයි. උඹලගේ ජනාධිපති ලේකම් කාර්යාලයෙන් එන ෆෝම් අපි පුරවන්නේ නෑ. සෞඛ්‍ය දෙපාර්තමේන්තුවේ ෆෝම් ටික අපි පුරවන්නේ නෑ. වේ අනිකුත් කිසිදු අමතර වැඩක් අපි කරන්නේ නෑ. හැබැයි අපි දරුවන්ට උගන්වනවා. ඒක අපේ වගකීම, ඒක අපේ යුතුකම. ඒ නිසා දරුවන්ට උගන්වනවා. අනිකුත් බාහිර ක්‍රියාකාරකම් කිසිවක් අපි කරන්නේ නෑ. ඒ සාණ්ඩුවට අපි කියන්න කැමති තවත් ප්‍රමාද නොකර මේ ගැටලුව විසඳන්න. එහෙම නොවනනම් තව ඉදිරියේදී දෙමව්පියෝ අනිකුත් වෘත්තීය සමිති අනිකුත් සිවිල් සංවිධාන අනිකුත් විවිධ සංවිධාන ඒකාබද්ධ කරගත්ත දවන්ත අරගලයකට යන්න අපි පසුබට වෙන්නේ නැහැ. අද තිව්වේ ඒ අලුත් පියවරක්, අද තිව්වේ අලුත් අඩිතාලමක්, අද දැම්මේ මේ සටනේ අලුත් අවධියක්, අලුත් අධිරක් නිසා සටන ආපසු ගැනීමක් නෙවෙයි, සටන ආපසු කරවීමක් නෙවෙයි. ඒ නිසා මේ සටන අපි අවසන් කරන්නේ ජයග්‍රහණයෙන්. ජයග්‍රහණයෙන් මේ පිට මේ සටනේ නිමාවක් නැත. ඒක තමයි අපිට ආණ්ඩුවේ බලධාරීන්ට කියන්න තියෙන්නේ. මේ දිනවල මාධ්‍යයට ආපු නැති නිසා මේ රට මේ ආණ්ඩුවේ ඩුප්ලිකේට්ද විපක්ෂයේ මඩගොහරුවේ බුදියාගෙන ඉන්නුන්ද විවිධ අවලාද කළා. අපේ වෘත්තීය සමිති සන්ධානයේට අපි ඉවත්වලා තිබුණා. අපි දර මිටියක් මෙන් එකට ඉන්නවා ගුරු විදුහල්පති සන්ධානයේ කියන එකයි මට කියා ගන්න ඕන. ඒ නිසා අපි ලිග්ගල් තුනක්සේ දර මිටියක්සේ කඹයක්සේ ශක්තිමත්ව එකට ඉන්නවා කියන එක කියන්නට ඕන. අස වෛද්‍ය උපදේශ නොතකා පැමිණියත් මේ රටේ ජනතාවට අපි පොරොන්දු දුන්නා, ගුරුවරුන්ට පොරොන්දු දුන්නා. මෙරි මෙරි වැටුණත් අපේ සටන අතාරින්නේ නැති බව, අපේ මරණය අද වෙන්නට පුළුවන්, ටැහැර එකක් වෙන්නට පුළුවන්, වෙනත් දෙයක් වෙන්නට පුළුවන්. නමුත් අපේ මේ හඬ ගුරු විදුහල්පති වැතු විෂමතාවය ඉවත් කරන තුරු ගිනිනවයි කියන එක සපත කරනවා. අපි දන්නවා වයඹ ආණ්ඩුකාරවරයා, ඒ වගේම උතුරු මැද ආණ්ඩුකාරවරයා ධම්ම තර්ජන අද ආවොත් විදුහල්පති ගුරුවරු ආවොත් ගෙදර යවනවා කියලා අන්න යාට ගෙදර යන්න වෙලා. අනේ ඒ වගේම අපි කියනවා උතුරු මැද බලා ආණ්ඩුකාරරයා කිව්වා විදුහල්පතිවරුන්ට අපි තර්ජනය කරලා කිව්වා ගියොත් බලාගෙනයි කියලා රස්සාව දෙන්නේ නැහැ කියලා. ඔව් පැද අපි මේ ආණ්ඩුකාරවරු දෙන්නට පාඩමක් ගන්නලා තියෙන්නේ. ඒක නිසා අපි පොලිස් ඇමති අතුරු සියලු දෙනාට පාඩමක් ගන්නලා තියෙන්නේ. අද පොලිසි වලින් පාසල් වලට ඇවිල්ලා තොරතුරු ඉල්ලනවා. අද විදුහල්පතිවරු මේ තොරතුරු ප්‍රතික්ෂේප කරලා ලබා දෙන්න. අපි තොරතුරු දෙන්නේ නැහැ. මොකද පොලිසියට නෝමනාව මොකද්ද මේ තොරතුරු ගන්න? ඒ නිසා අපි තොරතුරු දෙන්නේ නැහැ.
පෑදිලි අපි ස්ථාවර අපි මේ අරගලේ පෙරට ගෙනියන්න කියලා කියන්න කැමති අපි බය නැහැ අපේ සටන අපි දිගටම අපි දිගටම රට හදන්න රට හදන්න News reporter Varanen Tora Apakshapati Vartakaranaya.